වගලුවට තාම මුකුත් ක්‍රමයක් ආවේ නැන්ද? මොකටද? සිනුරුව බලන්න. එතන පොඩි අවුලක් නම් තියෙනවා. මොකද්ද? තමසගේ විග් එක ගැලවිච්ච එක ටිරන් මාධවීර කියලා නා. මාධවීරයි අනුරාධව ගෙන්න ගන්න හදන. අඩුම තරමේ දැන් මාධවී දන්නවා අනුරාධ කියන්නේ විග් එක දාපෙකෙක් කියලා. ඒ කියන්නේ ටිරන් කියලා නෑ. ඊයේ හුණු වලිය හැටියට නම් ටිරන් මාධවීව සැක් කරනවා. ටිරන් අනුරාධට ගැස්ුවෙත් ඒ නිසා. ඔය විග් එක කතාව කියන්නේ කියොත් ගැස්ුවේක මාට්ටු වෙන නිසා නොකිය ඉන්න වෙන්නත් පුළුවන්. සමහර විට දෙන්නත් එක්ක එකතු වෙලා ආපහු අනුරාධව ගෙන්න ගන්න හදනව වෙන්නත් පුළුවන්. එහෙම වෙන්නත් පුළුවන්. හැබැයි වලියට නම් එහෙම දෙයක් පෙවුන්නේ නැහැ. මේක පාඩම කොහෙද යන්නේ? ඊළඟට පාඩමක් උගන්නන්න. ඌට මොකටද පාඩම උගන්වන්නේ? අමසර ගහපු හින්දා. දැන් ඔයා යන්නේ ඌට ගහන්නද? බලනවා මොකද වෙන්නේ කියලා. ෆිෂි. පිස්සු වැඩ කරන්න හදන දෙපා ෆිෂි. මම මෙච්චර කල් කරේ පිස්සු වැඩ. දැන් මං කරන ලොකුම පිස්සු වැඩේ තමයි තමසස හුරතල් වෙවින්නේ. හුරතල්? මම මුලින් හිතුව තමස නිදි කියලා. හැබැයි දැන් මන් දන්නවා තමස නිදන් ඉන්නේ හොරාට. ඇත්තට නිදාගෙන ඉන්න එකව හැරවන්න ලේසි. හොරාට නිදි එකව හැරවන්න බෑ. මට තේරෙන්නේ නෑ. නෑ තේරෙනවා. හැබැයි තමස හොරාට නිදි. එහෙම ඇඟට යන්නම තමසට හොඳට දැනෙනවා. හැබැයි තමස දැනෙන්නේ නෑ වගේ. ඒකට තමයි හොර නිින්ද කියන්නේ. මම යනවා. මොනවද බං ඔය කරන්නේ? නියපොතු කපනවා. නියපොතු කපනවාද ගෙවල් දොර කඩ? ඇයි? ඇයි යහනි? ඒකවත් දන්නේ නැද්ද? ගෙවල් දොර කඩ නියපොතු කපුවහම මූසලයි. කපන නියපොත කන්නර පිළිකන්නට ගිහින් කපා ගන්න. ආ. මෙන්න මේ දෙකත් මෙහි කියා. මගේ අතු ගන්න. අන්න අයියා එනවා. Good morning. පොල් කඩලා වගේ. නෑ මේ වැටිලා තියලා හින්ද. අපරාදේ පොල් ටික ගස් යට වැටි වැටි යනවා. ගහකට නක් ගන්නවත් එකන්නේ නෑ. එහෙම තමයි ඉතින් මිනිස්සු දිනු වෙනකොට. පොල් කඩන්නේ නෑ, දලු නෙලන්නේ නෑ, කිරි කපන්නේ නෑ, කුඹුරු කොටන්නේ නෑ. එක්කෝ ත්‍රීවිල් නැත්තම් ඉතින් සුපර් මාකට්. ආ මේ ඇවිල්ලා ඉන්නේ මං තමුසේ වල්ලා ගන්න තමයි හිටියේ. ඉතින් මේ ඉන්නේ අල්ල ගන්න එක නැත්තේ. හරි ෂොක් නේ. තමුසේ මොන හේකටද විමලට බොඩ දුන්නේ? මං? කවද්ද?
हरी तमसे बोंड दूने में नहीं मको नहीं ये तो कोटा रा खाना तेरे बहुत आला रगने की तमसे क्या बात आ रही है इन्द्र दिनी एक में आलू कोटो के नीचे का एक को हमें तो खाना तेरे की नहीं नहीं मम्मे खाना तेरे कामी जाने पर मन निकाल गोड़ू ना बीमले बहुत ले देगा वो बुलाने का तन एक ने मां की हुई उम्बट बीमले आ कावा दावा तो ये बीम ना वातन है वो कट दांगल निकाल बोरु वेड़ा एक हारी आमे एक वेना मखाता आवा है भाई माता तीन प्रश्ने बीमिनी हम उन्हें है कट दे मैं खाना तेरे मरांगी हिम पोआने की ने मम बोंड दीप मागुलाक ने मिनी हा बोतले देख का मम पारला हूँ ना हारी मांगे का वेना मखाता करेगा ना आय मनोद वेना मखाता करने तीन ने एक हमें तमाई तीन वेन नहीं विमले आखिया ने माओ की वेन मोटा खासी पुवी पुए थे उंगे और पुरु दो आपी टे वेना स्कोरा ने बे सामान्य राइटेक्स मतुपिट प्लास्टिक वाके एक फेम स्ट्राइटेक्स बिहार वाक वेनी मृत मतुपिटक सहिताई पुटुआ पुटुआ रोज़ पुटुआ नहीं राजा नहीं रहता नहीं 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 मटवा मटर आता लेकर पैदा पैदा ही नहीं अने में अरे वारेंग अत्तम खीना वाला बंग मटर नान दम में मागु लोक को में भावेला तीन भी कंपनी का हुंबा हक गैनी हैप्पी नक किया नहीं एक ही बड़े दशकरण ना आदि එච්චරයි අඩු මං ඇහුවා අනුරාධ ගැන කාත් එක්කද කතා කළේ ඔච්චරටම ඌ ගැන හොයන්න තියෙන ඌමනා මොකද්ද කියලා ඌ බොරු කොණ්ඩෙකුත් දාගෙන ආවේ හොඳකට නෙමෙයිනේ බං මං ඒ ගැන එච්චර කතා කරද්දි මේ ගෑණිව සුද්ධ කරනවා මේ ගෑණිට තියෙන අමාරුව මං ඌට ගස්සපු එක මිසක් ඌ බොරු කොණ්ඩයක් දාගෙන ආපු හොරෙක් කියන මේ අමාරුව නෙමෙයි ගෑණි මනුරංගයා මැරිලා මාස හත අටෙන් බත් එක සෙට් වුණා වගේ උඹ බඳලා මාසෙන් अनुराधी සල්ලම මේ අනුරාධ කියන එක මොකද කියලා හොයාගන්න ඕනේ. ඉතින් මං ඒක හොයාගන්න තිබ්බ වෙලාවනේ ඔබ ගොංගකට උට ගහන්න ගියේ. ලස්සනට ඌව කොයිට හරි කුදලන් ගිහිල්ලා දෙකක් ඇන්නනම් අගීට මම අරගන්න තිබ්බ ඌ කවුද කියලා. තැම්බම් වෙච්ච දේ වුණානේ. අර මනුරංගයා ඉන්නවා කියන කතාව ගැන ඔබ මොකද දැන් හිතන්නේ? ඒ මොන මල දානයක්වත් හිතන්න බෑ බම් මේ ගෑණිගේ මගුල් හින්දා. ඔබ ඒක ගැන හිතපන්. ඒක ගැන හිතපන්. මොකද බොය අනුරාධ එක්ක කල්ලන් දඟලට වැඩිය ඒක ගැන හිතන එක වැදගත් වෙයි. අනික ඌ ආවොත් එහෙම උඹට දුවන්න පාරේ ඊට මදි වෙනවා. දුවන්න උඹ එහෙම නම් ඒ මං යන දන්න තරම තමයි. ඇයි ඌ ආවොත් උඹ මොනව කරන්නද? එව්ව බලපන් ඒ වෙලාවට. ඒ ටිරාන් ගුණසේකර කියලා කියන්නේ ඡඩේක්. කවුරු නැතත් ඒක මං දන්නවා. मम्मी वेट कम उन्हें दोस्तर महत्या क्यों ने रोद पुटुआ गन की ला इतनी ऊबर ने क्यों बट एविजिन किया ये पीसीओसस तेरे पीस वाले ने वो लेट्टे कटा यही टाइम ऐटा जानने की विनय नहीं उन्हें मेक इन्होंने वहाँ अब्बा गाते को किधर ना बा अरे अरे तब ठीक है दावसा है इधर पास से आप ही ओलिंपिक कर यां
එතකන් පොඩ ෂේප් එක ඉමුකෝ මං තල්ලු කරනවානේ රාජයියාට තියෙන මේකේ බබා වගේ ඉඳන් ඉන්නනේ माधवी मनुरंग ज्ञानी දැන් අපි ඇයි මනුරංගක ගෑණිගේ මිනිහට තුන හතරක් කන ඉන්නේ? උතුම ඇන්ජලෝ මරුවේ. ඔබ කොහොමද දන්නේ? හරියටම දන්නේ නැහැ. ඒත් මට හිතෙනවා. අපි එහෙනම් ඌව මෙහෙට අරන් එමු. අරන් ඇවිල්ලා මාස් කරලා උගෙන් අහගමු. නෑ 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 නැච්චර දුර යන්න ඕනේ නෑ. ඌව මාස දෙක තුනකට එක්තැන් කරොත් ඇති. ඇයි බං අපි එහෙම කරන්නේ? ඌ ඇන්ජලෝ මරපු එකානේ. ඈ? ඌ අපි මරන්න ඕනේ. राज्य प्रकाश මට මේ මොකද්ද වෙලා තියෙන රජනේ මට මේ ප්‍රශ්න ටිකක් අහන්න ඕන මගේ ඔව් ඔව් බෙන් තමයි දැන් කිව්වේ දැන් වටාපන් වැව්වා මනුසත්කාර මෙහෙයුම පූර්ණ දායකත්වය ඩයලොග් නෝන තාමත් කාමරේද මහත්තයා ගියට පස්සේ මං ගිහින් කතා කෙළුවා. එතකොට එළියට ආවා. කුරුළු කූඩුවක් වගේ හිටිය පවුලක් අපරාධ මේ විදියට කැඩිලා සුන් වෙලා ගියා. ගුණපාල අංකල් අනුරාධ මහත්තයා ගැන මොකද හිතන්නේ? මොකද මේ විදියට මගෙන් ඇහුවේ? නෑ මං අහන්නේ හොඳ කෙනෙක්ද නරක කෙනෙක්ද? කෙනෙක්ගේ මතු පිටින් බලලා හොඳද නරකද කියලා කියන්න මට තේරෙන්නේ නෑ ළමයෝ. හැබැයි කතා බහේදී නම් හොඳ මිනිස්සෙක් වගේ තමයි තේරෙන්නේ. අනුරාධ මහත්තයා දකින දකින වෙලාවට මට මතක් වෙන්නේ අපේ මනුරංග මහත්තයව. ඒක වෙන්නේ නැති නෝනා අනුරාධ මහත්තයාට කැමති. නෝනාගේ කැමැත්ත අකමැත්ත නම් මම දන්නේ නෑ. ඒ වුණාට බේමි නම් අනුරාධ මහත්තයාට පණ ඇරලා බේබිට කිරියෝ නැද්ද කියලා අහලා එන්න. මොකද එකපාරටම බේබිගේ කිරියක මතක් වුනේ. ඇයි මිනිසුන්ට එහෙම මතක් වෙන්නේ නැද්ද? හෙලෝ. නෑ නෑ ඒ වෙලාවේ ෆෝන් එක අතේ තිබුණේ නෑ. කවුද කිව්වේ? නෑ එයාට එහෙම අසනීපයක් නෑ. ඔය හොඳට ඉන්නේ සෙල්ලම් කර කර. ඔව් ඔව්. එහෙම ප්‍රශ්නයක් නෑ. ඒ දෙන්න රණ්ඩු. ඊයේත් රණ්ඩු වෙලා අරයා කාමරේට ගිහලා දොර වහගත්තා. උදේ එළියට ආවේ. හරි හරි. නෑ නෑ. මම මෙතන ඉන්නේ බොරු කියන්නේ නෙවෙයිනේ හරි හරි රාජනේ කරුණාකරලා අපි දැන් මේ ප්‍රශ්න හැල නතර කරමු මනුරංග එකතු වෙලා මිනිහ පුච්චලා වල දාන තරම් මට අමාරු වන්නේ නෑ
මට අමාරුවක් තියෙනවා මට දැනගන්න ඕනේ ඒ අමාරුව මොකක්ද කියලා මොන ගුණ හරපද්ද මේ හැමදාම එකම කතාව මට මේ ඔයගොල්ලන් බයිලා ඇත්ති වෙලා තියෙනවා අපි බයිලා නෙමෙයි උඹේ බයිලා උඹයි මෙතන බයිලා ගන්න මේ මං යනවා ආය මං මෙහෙන්නේ හැමදාම එකම එකක් අල්ලගෙන හොද හොද මඩේ දානවා ඔගොල්ලෝත් එක්ක කතා කරලා වැඩ කරන්න හදුවා නෑනේ එක මතයක නින්නේ මයන කරුණාකර මෙතනින් පස්සෙවත් මගේ පස්සෙන් පන්නන්න නැතුව මට පාඩු වෙන්න දෙන්න ගඟු අරගෙන ආවා ත්‍රිෂි තමයි මේ ඔක්කොම කරන්නේ. උඹට මොලයක් මොරොත් වෙනවනේ ගිහලා බෙහෙත් දෙන්න අරමිනියා ගලුව කන්නට. උඹට යන්න දෙන්න බෑ. ඒ මොකද? එහෙම තමයි. බලයන් යන්න. මේ බයින් වෙනවද නැද්ද? මං අයින් වෙන්නේ නැහැ. එයි! අල්ලපො මේ කිව. ගියා කවුස ගන්න එපා. යකා. යයි යයි යයි. එකයි. कंप्यूटर स्वर्णवाहिनी श्रीलंके अभिमानिया।